ඒ 1920 ගණන්වල මුල් භාගය මහනුවර දිස්ත්‍රික්කයේ දෙනිපිටිය කියන ගම්මානය උස් කඳුවැටි සහ ඝන කැලෑවකින් වට වී තිබුණේ ශිෂ්ටාචාරයෙන් තරමක් ඈත් වී ගියා වගේ. ගමේ වැඩි දෙනෙක් දැනගෙන හිටියේ මේ ගමේ සමරපාල කියන්නේ ගමේ හැම දෙනෙකුටම වඩා නිදානයන් ගැන ඒවා ලබා ගැනීමේ ක්‍රමවේදයන් හා අවශ්‍ය දේ පිළිබඳව හොඳින් දැනුමක් ඇති පුද්ගලයෙකු බවයි. ඔහු සාමාන්‍යයෙන් වෙළඳාමක් හෝ කුඩා කටයුත්තක් කළත් ඔහුගේ සැබෑ උනන්දුව තිබුණේ පැරණි රහස් හා නිදාන සොයා ගැනීම පිළිබඳවයි. තරුණ වියේ පසු වූ ඔහු ඔහුගේ වයසට වඩා පරිණත පෙනුමක් ඇති අතර ඔහුගේ ඇස්වල දැල්ුණේ පුරාණ රහස් හෙළි කර ගැනීමේ දැඩි ආශාවක්. ඔහු නිරන්තරයෙන්ම පුස්කොළ පොත් පෙරලා බැලීමටත් පැරණි කෝවිල් හා එවැනි ස්ථානවල සැරිසරන්නටත් පුරුදුව සිටියා. ගමේ කෙළවරේ ඝන කැලෑ මායිමට ඉතාම ආසන්නව විශාල නුගගසක් මුල ගරා වැටෙනු පැරණි කෝවිලක් තිබුණා. ඒ කෝවිලේ පිටුපස යකාගේ නුගය කියලා ප්‍රසිද්ධ වුණු ස්ථානයක් තිබුණා. ඒක ගම්මුන් බිහිතියෙන් සලකන රාත්‍රී කාලයේදී කිසිම කෙනෙක් නොයන භූමි ප්‍රදේශයක්. සමරපාල එහි සැඟවී තිබෙන බව විශ්වාස කළ පැරණි නිධානයක් පිළිබඳව නිතරම කතා කළා. යකාගේ නුගේ යට සැඟවුණු නිධානය සුළු පටු මිනිසුන්ට ලං වෙන්නවත් නොහැකි තරම් බලවත් කියලා පැරණි කටකතා තිබුණා. සමරපාලගේ ජීවිතේ එකම අරමුණ වුණේ මේ නිධානය ලබා ගැනීම තමයි. එක හැන්දෑවක අහස කළු කරමින් වහින්නට ඔන්න මෙන්න කියලා තියෙද්දි සමරපාල ගමේ ප්‍රධාන යකදුරා වුණු ගල්මුල්ලේ ආරච්චිගේ පැලට ගියේ රහස් පණිවිඩයක් අරගෙන. ගල්මුල්ලේ ආරච්චි කියන්නේ අවුරුදු 60කට ආසන්න කෙට්ටු උස ශරීරයක් ඇති දෑසින් කෙනෙක්ව බියට පත් කළ හැකි කෙනෙක්. ඔහුගේ පැලෙහි තිබුණු පූජා කාමරයේ නිරන්තරයෙන් දැවෙන දුම්මල සුවඳ ගම පුරාම පැතිරිලා ගියා. කුරුනාසේ නිදානේ ගැන මට අලුත් තොරතුරක් ලැබුණා. සමරපාල හති දමමින් රහසින් පැවසුවා. ගල්මුල්ලේ ආරච්චි මහා හඬින් hina වුණා. මම දන්නවා උඹේ කතාව. උඹ හැමදාම කියන්නේ ඒකම තමයි. ඒත් බං ඒ නිදානෙට බිල්ලට දෙන්න අවශ්‍ය සලකුණු 3ක් තියෙන ගෑණියෙක් නැතුව අපිට ඔය කාර්ය පටන් ගන්නට බෑ. ඒක තමා අමාරුම කාර්යය. සමරපාලගේ මූණේ බීතියක් ඇති වුණා. සලකුණු ගැන තමයි ගුරුනාන්සේ. මම පුස්කොළ පොතේ හරියටම බැලුවා. වම් කම්බුලේ, දකුණු නළලතේ, වම් කකුලේ යටිපතුලේ උපන් සලකුණු 3ක් තියෙන ගෑණියෙක්. ඔහුගේ මුහුණේ තිබුණු හිනාව ෂණයකින් වියකී ගිහින් බරපතල ඉරියව්වක් මත වුණා. එහෙම කෙනෙක් අපි කොහෙන් හොයන්නද බං? අවුරුදු ගාණක් තිස්සේ මං බලනවා. මේ රටේ එහෙම කෙනෙක් හොයාගන්න එක ලේසි නෑ. සමරපාල ගැහෙන හඬින් වටපිට බලලා ආරච්චිගේ කනට ලං වෙලා රහසින් කතා කරා. කුරුනාසේ මට අදහසක් තියෙනවා. ඒක කරන්න පුළුවන් උපායක්. සමරපාලගේ අදහස වුණේ
අවශ්‍ය සලකුණු 3 ස්වභාවිකව නැති නිසා පච්ච මගින් ඒවා ඇති කිරීමයි. ඔහු කියා සිටියේ අමනුෂ්‍ය බලවේග පවා නොමග යවන්නට පුළුවන් තරම් සූක්ෂම ලෙස එය කළ යුතු බවයි. ගල්මුල්ලේ ආරච්චි මුලින් මේ අදහසට විරුද්ධ වුණා. ඔහු පුටුවෙන් නැගිටලා වේවැල පොලේ ගහලා කෑ ගැහුවා. ඒක යකාට කරන නිග්‍රහයක්. සමරපාල උඹට තියෙන්නේ නරක අදහස්. අමනුස්සයෝ රැවට්ටුවොත් අපි දෙන්නටම ජීවිතෙන් වන්දි ගෙවන්න වෙනවා. දේව උදහසට අහු වෙනවා. නෑ ගුරුනාන්සේ. අපි කළු තිත්තුණක් කපුවර නූල් වලින් අඳිනවා වගේ පච්ච කොටනවා. ඒක හරියටම උපන් ලපයක් වාගේ පෙනෙන්න ඕන. යකා නිදානි දෙනකම් මේක රහසක්. අමනුස්සයෙකුට උනත් පච්චයක් අඳුර ගන්න අමාරුයි. එයා එන්නේ බලන්න නෙවෙයි නිදානි දෙන්න. සමරපාල කියා සිටියේ දැඩි විශ්වාසයකින් සහ තර්කානුකූලවයි. නිදානේ පිළිබඳ ඇති තණ්හාව ආරච්චිගේ බය යටපත් කරා. මාස කීපයක් ගෙවිලා ගියා. ගමේ සුරූපී අහිංසක තරුණියක් වුණු රම්මැණිකා සමරපාලගේ ඥාති දියණිය වූ අතර ඇගේ දේහය මේ සලකුණු තැබීම සඳහා තෝරාගත්තා. රම්මැණිකගේ මව මියගොස් සිටි නිසා ඇය ජීවත් වුණේ පොඩි අම්මා එක්කයි. දිලිඳු කම සහ අසරණ කම නිසා රම්මැණිකගේ පොඩි අම්මා මුදලටයි පොරොන්දු වලටයි යට වෙලා ඇයව මෙම රහස් ගනුදෙනුවට ලබා දුන් බවට ගමේ කටකතා පැතිරිලා ගියා. රම්මැණිකව රවට්ට ගත්තේ ශරීරයේ ඇති රහස් ලපතුණක් මගින් යක්ෂ දෝෂයක් හරවා යැවීමට සිදු කරන පූජාවක් සඳහා පමණක් බව පවසමින්. රම්මැණිකා අසරණ වී මේ ඉරණම බාරගත්තා. ගල්මුල්ලේ ආරච්චි විසින්ම ඇගේ ශරීරයේ රහසිගතව වම් කම්මුලේ දකුණු නළලතේ වම් කකුලේ යටිපතුලේ පුංචි වටකුරු කළු පච්ච තිත්තුණක් ඇඳා. මේ කාලය තුල ගල්මුල්ලේ ආරච්චි තම පැලේ රහස් කාමරේ දින ගණනාවක් රැඳී සිටමින් දුම්මල ගසා යක්ෂයාගේ බලය තමන්ගෙන් ඈත් කර තැබීම පිණිස බලවත් වස්කවි සහ යන්ත්‍ර මන්ත්‍ර ජප කළා. ඔහු කල්පනා කළේ නිදානය ලබාගත් වහාම මේ බිල්ලට දීමට නියමිත කාන්තාව යක්ෂයාට ලබා දිය යුතුද නැද්ද ගැනයි. නිදානය ගැන තිබුණු දැඩි තණ්හාව නිසා යක්ෂයාට කළ මෙම රැවටීම පිළිබඳව ඔහුට නිරන්තරයෙන්ම බයක් දැනුණත් එය යටපත් කර ගැනීමට ඔහු උත්සාහ කළා. නිදානය ලබා ගැනීමට අවශ්‍ය කෙම්මුර දිනේ ලැබුණා. ඒ පුර 15ක පෝය දිනක මධ්‍යම රාත්‍රිය. ඒ රාත්‍රිය සාමාන්‍ය රාත්‍රියකට වඩා අඳුරු වුණා. ගස්වල අතුපවා හෙළුණේවත් නැහැ. ගල්මුල්ලේ ආරච්චි සමරපාලයි බියෙන් ගැහෙමින් සිටි රම්මැණිකව යකාගේ නුගය වෙත කැඳවාගෙන ගියේ ඇයගේ ඇස් බැඳ තේරුම් ගත නොහැකි පුරාණ මන්තර ජප කරමින්. රම්මැණිකා මේ බිලි පූජාවේ සත්‍ය අවබෝධ කරගෙන පලා යාවි කියන දැඩි සැකය නිසා ආරච්චි විසින් ඇගේ සිරුර වටා ආරක්ෂක නූල් ගැටගසා විශේෂ මන්ත්‍රවලින් ඇයව මුළුමනින්ම බැඳ දමා තිබුණා. නුගගස මුල පුරාණ කළුගල් බිත්තියක් අසල විශාල හෝම මණ්ඩපයක් තනා තිබුණා. එය කොළ, මල් සහ පළතුරු වලින් සරසා තිබුණත් දැල්වෙන දුම්මල සුවඳ දුම් සහ නොයෙකුත් පූජා ද්‍රව්‍යවල සුවඳ භයානක මිශ්‍රණයක් ඇති කළා. රම්මැණිකා
හෝම මණ්ඩපයේ අසල පොළවේ අඳින ලද මණ්ඩලයක් මැද වෙවුලමින් නිහඬව සිටියා. ඇය සිටියේ තමන්ගේ ඉරණම තේරුම්ගෙනයි. ආරච්චි අතටගත් රත් වූ හෝම කඩුවක් මතුරමින් භයානක මන්ත්‍ර ජප කරමින් නුගගස දෙසට මුහුණලා සිටියා. ඔහුගේ සිරුර වෙවුලූ නමුත් ඔහු තම ශිල්පය කෙරෙහි දැඩි විශ්වාසයකින් පසු වුණා. "දෙයියෝ, අද දින ඔබ මා වෙනුවෙන් මඟ පාදන්න. මේ නිධානය මට අයිති විය යුතුයි." ඔහු එසේ කියමින් කෑ ගැසුවා. එකවරම නුගගස අසල සිට වේගවත් සීතල සුළඟක් හමාගෙන ආවේ හෝම මණ්ඩපයේ ගිනි තැල් නිවා දමමින්. ඒ සුළඟින් ගස්වල අතුපවා හෙළවුනේ හුදෙක් සර්පයෙක් ගමන් කරනවා වගේ. අඳුරු සෙවණැල්ලක් පොළව මත දිස්සුණා. එම සෙවණැල්ල නුගගසමෙන් විශාල වුණා. සමරපාල බයෙන් වෙවුලන්නට වුණා. ඔහුට වචන පිට වුණේ නෑ. "කුරුණාසේ, යකා ඇවිල්ලා. අනේ කුරුණාසේ." කට වරද්ද ගන්න එපා සමරපාල." ආරච්චි වේගෙන් රහසින් වගේ අණ කරා. "මං මේ ගුරු කඩුවෙන් මුළු කාර්යම බන්ධනය කරා. උගේ අවසන් ගමන මේකයි." ආරච්චි එසේ පැවසුවා. ඔහුගේ හඬ වේවුලුවත් ඔහු බලෙන් ධෛර්යය මවා ගත්තා. නැවතත් මෙවර පෙරට වඩා 10 ගුණයක සීතල සුළඟක් හමා ගියා. මෙවර පොළව මත තිබුණු හෝම භාජන එකින් එක පුපුරා ගියේ මාරක ශබ්ද නගමින්. අඳුරු සෙවණැල්ල මැදින් අතිශය උස විශාල ගිනි පුපුරු වැනි රතු ඇස් ඇති රුවක් දැర్శණය වුණා. ඒ නුගගසේ යක්ෂයයි. ඔහුගේ සිරුර වියලී ගිය මිනිස් සමකින් සහ අඳුරු රුධිරයෙන් නිර්මාණය වුණා වගේ බිහිසුණු පෙනුමක් ගත්තා. යක්ෂයාගේ රුදුරු හඬ ගම්මානයේ පුරාම දෝංකාර දුන්නා. එය ගලක් පොළවට වැටෙනවා වගේ. "මගේ නිදානේ වෙනුවෙන් සලකුණු ඇති ගැහණිය කොහෙද සිටින්නේ?" යක්ෂයා ගොරවමින් තම ගිනියම් දෑසින් අවට විපරම් කරා. ගල්මුල්ලේ ආරච්චි තමාගේ මන්තරවල බලය තව දුරටත් විශ්වාස කරමින් යක්ෂයාට අණ කළා. "මේ ඉන්නේ ඔබගේ ඉල්ලීම ඉටි කරපු ගෑණිය. ඔබගේ නිධානය මට දෙන්න." යක්ෂයා රම්මැණික දිහා බලාගෙන හිටියේ නිහඬ භයානක බැල්මකින්. ක්ෂණයකින් යක්ෂයාගේ දැවැන්ත සෙවණැල්ල රම්මැණිකගේ ශරීරයේ වූ පච්ච තිත්තුන දෙසට දැස් යොමු කළා. "මේවා බොරු සලකුණු. මේවා කලාවම." යක්ෂයා ගොරවමින් එසේ කීවා. ඔහුගේ හඬින් අවට ගල් පරපවා කම්පා වුණා. ඔහු එසේ කෑ ගහද්දී රම්මැණිකගේ ශරීරයේ තිබුණු පච්චතිත් රත් වූ ගල් අඟුරු වගේ පෙනෙන්නට වුණා. ලේ ගලන්නට වුණා. වේදනාවෙන් කෑ ගැසූ රම්මැණිකා සමරපාල දිහා බැලුවේ දැස්වල කඳුළු පුරවගෙනයි. මරණාසන්න කම්පනය සහ වංචාව පිළිබඳ වේදනාව ඉවසාගත නොහැකි වූ ඇය වේවුලන ඇඟිල්ලකින් සමරපාල වෙතට ඇඟිල්ල දිගු කළා. සමරපාල බයෙන් දුවන්නට උත්සාහ කළත් යක්ෂයාගේ දැඩි බලය නිසා ඔහු ගලක් මෙන් හිටි තැනම ගල් ගැසුණා. ඔහුගේ ශරීරයේ තිබුණු බලය ක්ෂණයකින් නැති වී ගියා. "රැවටිලිකාරයා, තෝ මගේ නීති කැඩුවා." යක්ෂයා ගල්මුල්ලේ ආරච්චි දිහාට ගිනියම් වූ ඇස් යොමු කළා. "මම දෙනි පිටියේ යක්ෂයා. තෝ මගේ බලය රැවටීමට තැත් කළා."
මගේ ශාපය තෝ ඇතුළු තොගේ සත් පරම්පරාවටම හෙනහුරුවව දීවා. යක්ෂයා ඔහුගේ යෝධ අත දිගු කර ආරච්චිගේ උගුරෙන් අල්ලගත්තා. ආරච්චිගේ හෝම කඩුව ඔහුගේ අතින් ගිලිහි පොළවට වැටුණා. තෝ මට බොරු බිල්ලක් දෙන්න නේද හිතුවේ? දැන් තෝම මගේ ගොදුර වුණා. නිදානේ ගන්න ආව උඹ දැන් නිදානෙට යට වෙලා මගේ සදාකාලික දාසයවයන්. ගල්මුල්ලේ ආරච්චි කෑ ගැහුවේ වේදනාවෙන් සහ බයෙන්. ඔහුගේ ශරීරයේ සියලු බලය ක්ෂණයකින් නැති වෙලා ගියා. යක්ෂයාගේ ග්‍රහණය තද වුණා. ඔහුගේ අවසන් හුස්ම පිට වෙනකොට යක්ෂයාගේ භයානක හිනාව අවසන් වරට නුගගස වටා දෝංකාර දුන්නා. ඒ ශබ්දය කැලෑව පුරාමත් පැතිරිලා ගියා. පසුදා උදෑසන කැලෑවේ කුරුල්ලන්ගේ හඬ සමගම දෙනිපිටියේ ගැමියෝ භීතියටපත් වුණා. රෑ ඇසුණු භයානක කෑගැසීම් සහ ගොරවන ශබ්ද පිළිබඳව සැකයක් ඇති වුණු නිසා ගම්මු එකතු වෙලා නුගගස පිහිටි කැලෑ මණ්ඩිය දෙසට පැමිණියේ ගල්මුල්ලේ ආරච්චිව සොයාගෙනයි. ගල්මුල්ලේ ආරච්චිගේ හිස් ජීවයෙන් තොර ශරීරය නුගගස පාමුල පුපුරාගිය හෝම මණ්ඩපය ඇසල තිබුණා. ඔහුගේ උගුර සම්පූර්ණයෙන්ම තැලී සිරුරේ උණුසුම පිට වී ගොස් තිබුණා. ඔහු මිය ගොස් සිටියේ දැස් විවෘත කරගෙන භීතියෙන් ගැස්සුණ ආකාරයකින්. සමනපාල සහ රම්මැණිකා අතුරුදහන් වී තිබුණා. ගම්මුන් කතා කළේ යක්ෂයාට කළ වංචාව නිසා රම්මැණිකව යක්ෂයාගේ නිධානය ආරක්ෂා කිරීමට රැගෙන යන්නට ඇති බවත් සමරපාල බියෙන් පිස්සු වැටි කැලේට පැන යන්නට ඇති බවත්. දින කීපයකට පසු රම්මැණිකගේ පොඩි අම්මා කැලෑවට රිංගා හඬා වැටමින් සිටිනු ගමේ මිනිසුන් දැක තිබුණා. දියණිය රවටමින් කළ පාප කර්මයට ඇයව දේව උදහසට ලක් වූ බව ඇය නොනවත්වාම කියවූයේ මුළුමනින්ම සිහිය විකල් වී සිටි නිසායි. එදා පටන් ඒ කැලෑ මායිමේ පිහිටි නුගගස යටට යන්නට දෙනිපිටියේ කිසිම ගම්වැසියෙකු එඩිතර වුණේ නෑ. දෙනිපිටිය ගමේ මිනිසුන් අදටත් කියන්නේ පුර පසළොස්වක පොයෝ දිනවල රාත්‍රී කාලයේදී නුගගස යටින් වේදනාවෙන් කෑගසන යකදුරාගේ හඬත් රම්මැණිකගේ ශරීරයේ කළු වූ පච්ච සලකුණු සමගින් තවමත් උණුසුම්ව ලේ බිමට වැగిරෙන බිහිසුණු ශබ්දයක් ඇසෙන බවයි. ගල්මුල්ලේ ආරච්චිගේ මරණය නිධානයට ඇති තණ්හාවේ බිහිසුණු අවසානය පෙන්නුම් කළා. එදා පටන් දෙනිපිටියේ මිනිසුන් පැරණි කටකතා හා අමනුෂ්‍ය බලවේග පිළිබඳව සැක නොකර සත්‍ය වශයෙන්ම ඒවාට බිය වී ජීවත් වුණා. යක්ෂයාගේ සලකුණු බොරුවට නිම කළ නොහැකි බවත් තණ්හාවට වන්දි ගෙවීමට සිදුවන බවත් එයින් පසක් වුණා.